දසදහස් ගණනින් දක්ෂ නොව අතිදක්ෂ වූත්, චරිතවත් නොව සුචරිතවත් වූත්, අභිමානනීය නොව ප්‍රෞಢාභිමානනීය වූත්, අද්විතීය රඳපසවරුන් ලකවරින් ඔබ්බටද වූ වැඩ ලෝකයට දායාද කළ අභිමානනීය රඳපස විදුහල් මාතාවගේ 85 වසකට ආ අභිමානනීය ඉතිහාස කතාවේ පෙරගමන් කරුවන් හට උර වගකීම් බාර දෙන්නට සූදානමින්. එසේනම් ඇරයුමයි විද්වතුනි, ආදරණීය ගුරු මවුනි, ආදරණීය ගුරු පියවරුනි, සහෘද රඳපසවරුනි, සහෘද රඳපසවරියනි, සංක්ෂිප්තගත වූ සය හෝරාවක සාක්ෂිකරුවන් වන්නට රඳපසේ ශ්‍රේෂ්ඨත්වයේ පරිච්ඡේදයක සමාරම්භණයයි මේ. එසේනම් අභිමන ප්‍රහර්ෂයෙන් අත්පොළසන් ප්‍රසාදයෙන් පිළිගන්න දශක 8කුත් වසර 5ක් පුරාවට රුහුණු ගිරුවා පත්තුවේ අභිමානනීය සිසු දරුව දැරියන් රජුන් කළ පින්බිමක අනාගතය බාර ගන්නා අභිමානනීය සිසු දරු දැරියන් අබිසෙස් ගැන්වෙන අභිෂේක අභිමානී 2025. එසේනම් අභිෂේකාභිමානී 2025 සඳහා ප්‍රවිෂ්ටය සනිටුහන් කරමින් චිරාගත සම්ප්‍රදායානුකූලව මංගල පන්සිලු එක ආලෝකමත් කිරීමටයි මේ සූදානම. To mark the inception of today's program, let us join with the lighting up of the traditional oil lamp. ඒ අනුව මේ මොහොතේදී කෙරෙන්නා වූ ගෞරවනීය ආරාධනය වීරකැටිය රාජපක්ෂ මධ්‍ය විද්‍යාලය විදුහල්පති ගරු මේජර් චන්දික දේශප්‍රිය මැතිතුමනි ඔබතුමන්ටත්, එමෙන්මයි වලස්මූල කලාප කාර්යාලයේ නියෝජ්‍ය අධ්‍යක්ෂිකා HACN Samaranayake මැතිණියනි ඔබතුමියටත්, ඒ වගේමයි ජ්‍යෙෂ්ඨ කථිකාචාර්ය වෛද්‍ය ILA Nuwan දර්ශන මැතිතුමනි ඔබතුමන්ටත්, එමෙන්මයි වලස්මුල ජාතික පාසලේ විදුහල්පතිතුමනි ඔබතුමන්ටත්, ඒ වගේමයි ශ්‍රී ලංකා සිංගප්පූරු මිත්‍රත්ව බාලිකා විද්‍යාලයේ විදුහල්පතිතුමියනි ඔබතුමියටත්, ඒ වගේමයි ප්‍රධාන පරිපාලන නිලධාරිණී මధుවන්ති මැතිණියනි ඔබතුමියටත්, ඒ වගේමයි වීරකැටිය පොලිස් ස්ථානයේ ස්ථානාධිපති එම්.කේ ජගත් කුමාර මැතිතුමනි ඔබතුමන්ටත්, වීරකැටිය රාජපක්ෂ මධ්‍ය විද්‍යාලීය නියෝජ්‍ය විදුහල්පතිනි DDL Priyadarshani මැතිණියනි ඔබතුමියටත්, ඒ වගේමයි වීරකැටිය රාජපක්ෂ මධ්‍ය විද්‍යාලයේ නියෝජ්‍ය විදුහල්පති චිරංග හර්ෂන් මැතිතුමනි ඔබතුමන්ටත්, වීරකැටිය රාජපක්ෂ මධ්‍ය විද්‍යාලීය නියෝජ්‍ය විදුහල්පතිනි පේෂලා නාරංගොඩ මැතිණියනි ඔබතුමියටත්, ඒ වගේමයි වීරකැටිය රාජපක්ෂ මධ්‍ය විද්‍යාලය සහකාර විදුහල්පති ශ්‍රීමාන් උමේසිංහ මැතිතුමනි ඔබතුමන්ටත්, ගෝලදෙනිය මහ විද්‍යාලයේ විදුහල්පතිතුමනි ඔබතුමන්ටත්, ඒ වගේමයි කැප්පෙටියාව මහ විද්‍යාලයේ විදුහල්පතිතුමියනි ඔබතුමියටත්, ජූලම්පිටිය මහ විද්‍යාලයේ විදුහල්පතිතුමනි ඔබතුමන්ටත්, ඒ වගේමයි කිරාවල සෞභාග්‍ය විද්‍යාලයේ විදුහල්පතිතුමියනි ඔබතුමියටත්, ඩී.ඒ. රාජපක්ෂ ජාතික පාසලේ නියෝජ්‍ය විදුහල්පතිතුමියනි ඔබතුමියටත්, ඒ වගේමයි මිද්දෙනිය ජාතික පාසල් විදුහල්පතිතුමනි ඔබතුමන්ටත්, මුල්කිරිගල මහ විද්‍යාලයේ විදුහල්පතිතුමනි ඔබතුමන්ටත්, ඒ වගේමයි අඹගලවැව මහ විද්‍යාලයේ විදුහල්පතිතුමනි ඔබතුමන්ටත්, එමෙන්මයි සිංගප්පූරු බාලිකා විද්‍යාලයේ නියෝජ්‍ය විදුහල්පතිතුමියනි ඔබතුමියටත්, ඒ වගේමයි මණ්ඩාඩුව මහ විද්‍යාලයේ නියෝජ්‍ය විදුහල්පතිතුමනි ඔබතුමන්ටත්, විද්‍යාලීය පාසල් සංවර්ධන සමිතියේ ලේකම්තුමනි ඔබතුමාවත්, ඒ වගේමයි විද්‍යාලීය ආරක්ෂක.